ආයිබෝවන් කියලා පිළිගන්නවා ඔයාලා හැමෝවම අපේ ST Foods YouTube channel එකට. අපි අද අරගෙන ආවේ short eats recipe එකක්. ඒ තමයි අල රොටි හදාගන්නේ කොහොමද කියලා. කටට සැරට කන්න කැමති ඔයාලට තේ බොන වෙලාවට හරිම ඉක්මනට හදාගන්න පුළුවන්. අඩු වියදමකින් ඒ වගේම ගෙදර තියෙන දේවල් වලින් උනත්. හරි එහෙනම් අපි දැන් බලමු අල රොටි හදාගන්නේ කොහොමද කියලා. මේකට අපිට ඕන වෙනවා සුදු ලූණු, බී ලූණු, අවු මිරිස්, කරපිංචා, ලීක්ස්, ඒ වගේම මම මෙතන අරගෙන තියෙනවා තම්බපු බිත්තර දෙකක් පොඩි කරලා. ඊළඟට අපිට ඕන වෙනවා මිරිස් කුඩු මේස හැඳි එකක්, කෑලි මිරිස් මේස හැඳි එකක්, කහ කුඩු මේස හැඳි කාලක්, අමු 3-5 මේස හැඳි භාගයක්. ඊළඟට මම සාමාන්‍ය ප්‍රමාණය අලගිරි දෙකක් තම්බලා පොඩි කරලා අරගන්නවා. මුලින්ම අපි අල රොටි මිශ්‍රණය හදාගමු. මම පෑන් එකක් රත් වෙන්න තියලා ඒකට තෙල් එකතු කරගන්නවා. තෙල් ටික හොඳට රත් වුණාට පස්සේ මම ඒකට සුදු ලූණු ටික එකතු කරනවා. ඊළඟට බී ලූණු ටික, කරපිංචා ටිකයි අවු මිරිස් ටිකයි එකතු කරලා හොඳින් තෙම්පරාදු කරගමු. දැන් අපි මේකට කහ කුඩු ටිකයි මිරිස් කුඩු ටිකයි කෑලි මිරිස් ටිකයි අමු 3-5 කුඩු ටිකයි එකතු කරලා හොඳට කලවම් කරගමු. දැන් මම මේකට රස අනුව ලුණු එකතු කරගන්නවා. ඊළඟට මම තම්බලා පොඩි කරලා අරගත්ත බිත්තර ටික එකතු කරනවා. දැන් මම තම්බගත්ත අල ටිකත් එකතු කරලා හොඳට කලවම් කරගන්නවා. ඊළඟට මම ලීක්ස් ටිකත් එකතු කරගන්නවා. අන්තිමට මම රස අනුව ගම්මිරිස් කුඩු එකතු කරගන්නවා. මේ තියෙන්නේ මම හදාගත්ත අල රොටි මිශ්‍රණය.
හරි දැන් මම පිටි ටික අනා ගන්න හදන්නේ. මම මෙතන අරගෙන තියෙනවා පාන් පිටි ග්‍රෑම් 250ක්. ඊළඟට මම ලුණු ටිකක් එකතු කරලා මේක හොඳට කලවම් කරගන්නවා. ඊළඟට මම මේකට වතුර ටික ටික එකතු කරලා අතේ ඇලෙන්නේ නැති ගානට එනකල් පිටි ටික හොඳට අනා ගන්නවා. දැන් අපි මේක විනාඩි 10ක් විතර වහලා තියාගමු. විනාඩි 10කින් පස්සේ හදාගත්ත ඩෝ එකෙන් පොඩි පිටි බෝලයක් අරගෙන මම ඒක මේ වගේ හොඳට තුනී කරගන්නවා. ඊට පස්සේ මම මේ විදිහට මිශ්‍රණය මැදින් තියලා අල රොටිය හදාගන්නවා. දැන් මම හදාගත්ත අල රොටි ටික මේ වගේ පුච්ච ගන්නවා. මේ වගේ ගානට පිච්චුනාට පස්සේ මම අල රොටි ටික බා ගන්නවා. ඔන්න දැන් අපේ අල රොටි ටික ලෑස්ති. ඉතින් අපිට පුළුවන් හවස තේ බොන වෙලාවට ගන්න ගෙදරදිම අල රොටි හදාගන්න. ඉතින් මේ වගේ රසම රස රෙසිපි දැනගන්න අපේ channel එක subscribe කරලා තියාගන්න. තවත් දවසක මේ වගේ අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ඔයාලට සුබ දවසක්.